Hello guys. ඔන්න අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ කතා කරන වෛරස් එකක් හදන හැටි. කතා කරන්න කිව්වේ මේ වෛරස් එකට අපි මැසේජ් එකක් දෙනවා. ඒ මැසේජ් එක මෙයා හැම වෙලෙම කියවනවා. ඒ වගේ වෛරස් එකක් හදන හැටි තමයි අද අපි බලන්න යන්නේ. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්නෙත් හරිය මං ළඟදී වීඩියෝ එකක් ගෙනාවා. ඒ අර ඩිස්ක්‍රිප්ෂන් ගැට්ටුව විසිත ගන්න. ඉතින් මේකෙත් වෛරස් කෝඩින් එක මම පල්ලෙහා දීලා තිනවා. ඒක ඔයගොල්ලන්ට හොයා ගත්ත හැකි කියලා හිතනවා මම කෝකටත් කියලා පින් කමෙන්ට් එකක් විදිහටත් දාලා තියන්නම් කෝඩින් එක. දැන් නම් කම්පියුටරේ හිර වෙන්නෙත් නැති වෙයි. RAM එක තියෙනවා දැන්. ඒක නිසා අපි දැන් වෛරස් එක හදන වීඩියෝ එකට යමු. හරිතින් guys අපි වෛරස් එක හදන්න කලින් බලමු කොහොමද මේ වෛරස් එක වැඩ කරන්නේ කියලා. මේක තමයි වෛරස් එක. දැන් අපි මේක ඕපන් කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. Your computer is at risk. හරිතින් දැන් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. Your computer is at risk. මේක පේන්නේ නැහැ. Your computer is at risk. ඇහෙන වෛරස් එකක්. Your computer is at risk. හැම වෙලේම අපි දෙන මැසේජ් එක මෙයා හැම වෙලේම එක දිගට කියවනවා. Your computer is at risk. Your computer is at risk. Is at risk කියන්නේ මෙයා. Your computer is at risk. ඒ කියන්නේ ඔයා කම්පියුටර් එක අවදානම තියනවා කියන්නේ. එතකොට දැන් මේ වෛරස් එක ඕපන් කරන එක Your computer is at risk. බය වෙනවා පොඩ්ඩක්. ඉතින් පොඩ්ඩක් බය වෙලා පොඩ බය වෙන්නේ නැති වෙයි. Your computer is at risk. ඒක හදා ගනි කියලා. Your computer is at risk. ඔය වගේ වෛරස් එකක් තමයි අද හදන්න යන්නේ. Your computer is at risk. අයින් කරන විදිහට කියලා දෙනවා. Your computer is at risk. වෛරස් එක හදන්න යමු. හරිතින් guys මේ වෛරස් එකටත් ඕන වෙන්නේ Notepad එකමයි. ඔයගොල්ලන්ට පුළුවන් Notepad එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ වෙනද වගේම ඉතින් පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන කෝඩින් එක කොපි කරන් ඇවිල්ලා මේක පේස්ට් කරන්න. මම පින් කමෙන්ට් එකක් විදිහට දාලා තියන්නම්. අවශ්‍ය වෙයි කියලා හිතනවා ඉතින් එහෙමත්. ඒක නිසා හරිතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේක තමයි කෝඩින් එක. මේක ඔන්න ලොක් කරලාත් පෙන්නන්න. ඇති කියලා හිතනවා. හරිද මේක තමයි කෝඩින් එක. මෙතන do loop දාලා තිනවා පේනවා ඇති. ඒ කියන්නේ මේක එක දිගට කියනවා මේක නවත්තන්න නැතුව. ඒක තමයි do loop. අපි fake virus එක හදන වීඩියෝ එකෙදිත් මෙන්න මේ do loop පාවිච්චි කරා. හරිද මෙතන තියෙනවා your computer is at risk. මෙන්න මේ මැසේජ් එක තමයි හැම වෙලෙම මේ වෛරස් එක කියවන්නේ. මෙතෙන්ට ඔයාට වෙන මැසේජ් එකක් දෙන්නත් පුළුවන්. වෙන මැසේජ් එකක් දෙන්න කලින් අපි මේක ඉස්සෙල්ලා මේ විදිහට හදලා ඊට පස්සේ edit කරලා හදාගමු. වෙන මැසේජ් එකක් දෙන විදිහට අපි ඉස්සෙල්ලාම මේක ෆයිල් වලට ගිහිල්ලා save as යන්න. save as ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක save වෙන්න ඕන තැනක් තෝරන්න. දැන් මම desktop එකේ ෆයිල් එකක් ඇතුළට save කරනවා. මේක desktop එකේ තිබ්බට අවුලක් නැහැ. ඒ බුණාට ඉතින් මේකේ එහෙම හානියක් වෙන්නේ නැහැ. දැන් මම මේකේ desktop එකේ මෙන්න මේ flow folder එකට දානවා. දැම්මට පස්සේ දැන් මම මෙතන නමක් දෙනවා. නම් මෙතනින්ම කොපි කරගන්නවා. දැන් මම නමක් දාලා අන්තිමේටම ඔයගොල්ලන්ට කැමති නමක් දැම්ම හැකි. අන්තිමේටම ඔයගොල්ලෝ දාන්න ඕනේ .vbs. මෙන්න මේක අනිවාර්යයි. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කැමති නමක් දාන්න. ඊට පස්සේ අන්තිමේටම .vbs නමයි .vbs හැම වෙලේම දාන්න ඕනේ. හැම වෙලේම කිව්වේ මේ වෛරස් එකට. මේ වෛරස් එකට දැම්මට පස්සේ මෙතන save as type එක all file දෙන්න. encoding එක UTF-N තිබ්බට කමන්නේ. ඊට පස්සේ දැන් මම මේක save කරනවා. හරියට save කරාට පස්සේ දැන් මේ වගේ ෆයිල් එකක් හැදිලා ඇති. මේක පොඩියට හැදිලා තියන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. මේක ඔයගොල්ලෝ right click කරලා large හරි නැත්නම් ඒ විදිහට හරි තියා ගන්න පුළුවන්. දැන් මේක open කරලා බලමු. Your computer is at risk. හරිද දැන් ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. Your computer is at risk. Your computer is at risk. මෙයා හැම වෙලේම කියවනවා. Your computer is at හරිද දැන් risk. මම මේක අයින් කරන විදිහ Your කියලා computer දෙන්න. is at risk. ඔයගොල්ලෝ Your ඉස්සලාම computer is at risk. Your computer is at risk. control shift Your computer is at risk. කරලා task manager ගියාකි. Your computer is at risk. එහෙම බැයි නා Your computer is at මේ risk. පල්ලෙහා right click කරලා Your task computer is manager at ගත්ත risk. හැකි. Your එහෙම computer අරගෙන is at risk.
ඔයගොල්ලෝ Your Windows 10 computer වල is at කට්ටියන් risk. මේ කියන්නේ Your computer is at යටට risk. යන්න හිමීට Your මෙන්න මේ computer වගේ is තියෙන at රූපයක් risk. ඔයගොල්ලන්ට හම්බ වෙයි. Your computer is at risk. මේ පේනවාදී කොටුවක් Your computer is at සමජතුරස්‍රාකාර risk. කොටුවක පාට Your තුනක computer is at risk. රූපයක් තියෙන්නේ. Your ආගේ computer click is කරලා at risk. in task දෙන්න. එතකොට ඔය කියවන එක නවතිනවා. Windows 7 කට්ටියන්ට මම අර fake virus වීඩියෝ එකේ කියලා දීලා තිනවා. ඒ දැන් මේ VBS type එකේ නම කොහොමත් ඒ නම තමයි එන්නේ. දැන් මට මතක විදිහට script ඕන් ඔහම එකක් එන්නේ. ඔයගොල්ලන්ට අර fake virus එකේ වීඩියෝ එකේ එක විදිහට මේකත් අයින් කරගත්ත හැකි. මොකද මේකත් VBS type එකක්. හරි එහෙනම් නෑ. ඒක bat එකේ. ඒක BAT type එකේනේ. ඒක අවුලක් යන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒ වීඩියෝ එක බලලා Windows 7 කට්ටියන්ට වෛරස් එක අයින් කරගත්ත හැකි. දැන් අපි බලමු මේ මැසේජ් එක වෙනස් කරලා. දැන් මම මේකේ වෛරස් එක ඇතුළට ගිහිල්ලා වෛරස් එක right click කරලා edit වලට යනවා. edit වලට ගිහිල්ලා මෙතන ඔයගොල්ලෝ කැමති මැසේජ් එකක් දෙන්න. දැන් මම මැසේජ් එකක් දෙනවා. මම දෙනවා subscribe desktop bro YouTube channel කියලා. හරින් දුන්නාට පස්සේ මම මේක සේව් කරනවා. ඔයගොල්ලන්ට ඕන තරම් දිග මැසේජ් එකක් දුන්න හැකි. මම මේක සේව් කරනවා. සේව් කරාට පස්සේ දැන් ඉතින් මේ හැදිලා තියෙන්නේ එහෙමම තමයි. දැන් මේක ඕපන් කරලා බලමු. Subscribe Desktop Pro YouTube channel. Subscribe Desktop Pro YouTube channel. හරින් දැන් ඔයාලට පේනවා. Subscribe Desktop Pro YouTube channel. මම දුන්න මැසේජ් එක Subscribe කියවන්න. Desktop Pro YouTube channel. මම ඔයගොල්ලන්ට edit ගිහලා පෙන්නන්න. Subscribe Desktop Pro YouTube channel. Subscribe Subscribe Desktop Pro YouTube channel. ඔයගොල්ලන්ට මේ විදිහට Subscribe Desktop Pro YouTube channel. Subscribe Desktop Pro YouTube channel. Control Subscribe Desktop Pro YouTube channel. ඒක ගන්න විදිහත් Subscribe Desktop Pro YouTube channel. Subscribe Desktop Pro YouTube channel. Subscribe Desktop Pro YouTube channel. Task Manager එකේ නවා. Subscribe Desktop Pro YouTube channel. දැන් මම මේක අයින් Subscribe. කරනවා. දැන් මම ඔයගලන්ට තව දෙයක් පෙන්නන්න. මේක edit වලට ගිහිල්ලා දෙකක් open වෙලා ගියාට පස්සේ දැන් මම මේ do loop කපලා පෙන්නන්න. මේක එකපාරයි කියන්නේ. එතකොට ඒ කියන්නේ මේ මැසේජ් එක එකපාරයි කියන්නේ ඊට පස්සේ ඉවරයි. ඕන් සේව් කරා. දැන් මේක open කරලා පෙන්නන්න. Subscribe Desktop Pro YouTube channel. දැක්කනේ මේක එකපාරයි කිව්වේ. ඊට පස්සේ නැවතුණා. දැන් මම මේක ආයෙත් edit වලට ගිහිල්ලා do loop දානවා. දැන් ඊට පස්සේ මම save කරනවා. sorry save as තිබුණේ. ඕන මම save කරා. හරි save කරාට පස්සේ මම ආයෙ open කරලා පෙන්නන්න. Subscribe Desktop Pro YouTube ආයෙ channel. කියවනවා. ඔන්න ඕක තමයි ඉතින් Subscribe virus එක. Desktop Pro YouTube channel. දැන් මේක මම Subscribe ආයෙ අයින් කරගන්නවා. Desktop Pro YouTube channel. Subscribe Desktop Pro YouTube channel. හතේ අයින් කරා. මේක තමයි වීඩියෝ එක හදාගෙන subscribe කරන්න, like කරන්න, share කරන්න. මොකක් හරි අවුලක් ආවොත් comment එකක් දාන්න. දැක්කහම reply කරනවා. එහෙනම් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි ගියා.